ලොතරැයි ලොවේ රජ කිරුළ මහ ජන සම්පත අද මහ ජන සම්පත ලොතරැයි ප්‍රතිඵලය සඳහා වාසනාවන්ත දවසක් වේවා කියලා පිළිගන්නවා. අද 2024 ජූලි මාසේ 18 වෙනි වාසනාවන්ත බ්‍රහස්පතින්දා දිනය. මහ ජන සම්පත වාරය 5538. මේ වාරයේ මහ ජන සම්පත ඔබට ගෙනාපු සුපිරි ජයමල්ල කෝටි 4,10,000ක්. දැන් තිබෙන 1,410,000ක් වෙන මේ සුපිරි ජයමල්ල දිනා ගන්නම් ඔබ කළ යුත්තේ යන්ත්‍රය තෝරා දෙන ඉංග්‍රීසි අක්ෂරය සමග 10ට අඩු අනිකුත් අංක 6 ගලපා ගැනීමයි. ඒ වගේම මුල සිට අගට අංක 6 ගලපුනොත් 125,000ක් අග සිට මුලටත් තෑගි රටා රාශියක් ඔස්සේ මහජන සම්පතින් තෑගි ලබා ගන්නත් පුළුවන් ක්‍රම තියෙනවා. අද බ්‍රහස්පතින්දා දිනේ ජයග්‍රාහකයෝ විශාල ප්‍රමාණයක් මහජන සම්පත ලොතරැය තුලින් අප වෙත දායාද කළා. අද දිනාංක ගැලපීමේ රටා අනුව සුපිරි ජයමල් නම් දිනාගත්තේ නැති හින්දා අගේ වැඩි වෙලා හෙට දිනේ ඔබ අතරපත් වෙනවා. ඔබේ ලයික් එකයි සබ්ස්ක්‍රයිබ් එකයි බලාපොරොත්තු වෙන වාසනාවන්ත අද දවසේ බ්‍රහස්පතින්දා සමු ගන්නවා. හෙට 19 වෙනි සිකුරාදා හමු වෙන බලාපොරොත්තු වෙන ඔබ සැමට වාසනාවන්ත දවසක් වේවා.